අයිබෝන් හැමෝටම ICT and English with ධනුෂ් YouTube channel එකට ඔයාලා පිළිගන්නවා. මේ වීඩියෝ එකකින් මම බලාපොරොත්තු වෙන්නේ අපසෝසස් පෙළ A level exam එකේ General English paper 1 එක 2022 සාකච්ඡා කරන්න. ඒතර මීට කලින් කොහොමද General English paper එක හැදෙන්නේ සහ 2021 සම්පූර්ණ paper එක ඩිස්කස් කරා. ඒ වීඩියෝ එකේ link එකක් තියෙනවා description එකේ. ඔයාලට ඒකත් බලලා අවබෝධයක් ගන්න පුළුවන් මොනවාද විභාගෙට එන්නේ කියලා. එතකොට paper එක කොටස් දෙකක් තියෙනවා. paper 1 paper 2 කියලා. ඒතර paper 1 එකට ඔයාලට මෙතන පේනවා part A part B කියලා කොටස් දෙකක් තියෙනවා. ඒකට ලකුණු 60ක් හම්බ වෙනවා. සහ paper 2 එකට ලකුණු 140ක් හම්බ වෙනවා. ඊට පස්සේ ලකුණු 200න් තමයි ඔයාලට ලකුණු හම්බ වෙන්නේ. එතකොට මේ paper එක පැයක paper එකක්. එතකොට මේ paper එකේ answer all questions on this paper itself කියලා දෙන. එතකොට paper එකේ තියෙන ප්‍රශ්න ඔක්කොටම උත්තර ලියන්න ඕනේ. හරි. එතකොට මෙතන තියෙනවා මේ punctuation marks වලට marks will be deducted for incorrect punctuation. හරි. ඒ කියන්නේ full stop capital letters right. ඒ වගේම තමයි basic grammar වල වැරදි තියෙනවා. හරිද? right. එතකොට මේ paper එකේ part 1 එකේ part A part B කියලා කොටස් දෙකක් තියෙනවා. ඒකට part A එකට ලකුණු 35ක් හම්බ වෙනවා. part B එකට ලකුණු 25ක් හම්බ වෙනවා. එතකොට ඒකේ part A එකේ තියෙන්නේ grammar සහ vocabulary එකෙන් ව්‍යාකරණ සහ වචන මාලාව සම්බන්ධයෙන් තියෙන්නේ. එතකොට part B එකේ තියෙන්නේ reading and writing. එතන ලකුණු 25ක් තියෙනවා. ඒතර paper 2 එක ගත්තම ඒකේ writing පැත්ත තියෙනවා. එතකොට ඒකට double bar graph එකක් එනවා, note එකක්, notice එකක් ලියන්න ඒ ටික එනවා. එතකොට ඒකටත් අදාළ වීඩියෝස් මම කරලා තියෙන්නේ. ඒවත් බලන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. එහෙනම් අපි part A එක සාකච්ඡා කරමු paper 1 එකේ 2022. ඒතර මේ විදිහ paper එකක් තමයි ඔයාලට මේ පාරත් ඒ කියන්නේ 2023 දිත් හම්බෙන්නේ. එතකොට පළවෙනි ප්‍රශ්නේ තියෙන්නේ fill in the blanks in the following text using the preposition given in the box. Use each preposition only once. There is one preposition extra. හරි. එතන මෙතන preposition කියන්නේ අපි දන්නවා නිපාත පද ටිකක් දීලා තියෙන්නේ. එතන නිපාත පද එකපාරක් විතරක් එකක් පාවිච්චි කරන්න කියලා තියෙනවා. මේ bold කරලා තියෙන්නේ instruction වල එක. ඒතර එක වැඩියෙන් තියෙනවා preposition එක. right. එතකොට අපි සාමාන්‍යයෙන් නිතරම පාවිච්චි කරන preposition ටිකක් තමයි දීලා තියෙන්නේ. on, before, between, for, in, with කියලා. right. on කියන්නේ මත, before කියන්නේ කලින්, between කියන්නේ අතර. කියන්නේ දෙකක් අතර නම් අපි between දානවා. එතකොට තව වචනයක් තියෙනවා අතර කියන්න among කියලා. ඒක අපි දාන්නේ දෙකකට වැඩි සංඛ්‍යාවක් නම්. ඒතර for කියලා තියෙනවා සඳහා, in තුල, with කියන්නේ සමග කියන එක. right. ඒතර අපි බලමු answers ටික කොහොමද එන්නේ කියලා. A politician visited a village and had a discussion. එතකොට මේ දේශපාලඥයෙක් ගමකට යනවා. ඊට පස්සේ යා සාකච්ඡාවක් තියෙනවා. කාගෙත් එක්කද? The villagers නේ. එතකොට සමග කියන එක තියෙන එතන. right නේ? With the villagers about the problems they had. We have two basic needs to be fulfilled කියලා said the villagers. ගමේ කට්ටිය කියන අපිට මූලික අවශ්‍යතා දෙකක් තියෙනවා සම්පූර්ණ කරගන්න. First we have a hospital but no doctors. hospital එක පළවෙනි එක තමයි hospital එකක් තියෙනවා doctorsලා නැහැ කියන එක. right. එතකොට here in this the politician brought out his mobile phone and after speaking කියලා තියෙනවා. right. එතකොට on hearing this මේක ඇහුණාට පස්සේනේ මේ හැනවත් එක්කම මොකද වෙන්නේ දේශපාලඥයා මොබයිල් ෆෝන් එක අරන් after speaking a while. එතකොට ටික වේලාවක් කතා කරානේ after speaking for a while. He told them not to worry. කිව්වා දුක් වෙන්න එපා that a doctor would be there. ඩොක්ටර් කෙනෙක් ඉඳී right before 12 noon tomorrow. හෙට 12 වෙන්න කලින්. And he asked for the second problem. ඊට පස්සේ අහුවා දෙවෙනි ප්‍රශ්නේ. There is no mobile phone network coverage anywhere. කොහෙද මේ ගමේ? In this village. The villagers responded. හරි ඒතර මොබයිල් network එකක් නැහැ කියලා කියනවා coverage. හරි. ඒ විදිහට තමයි
උත්තර ටික ආවේ. ඒතර ප්‍රිපරේෂන්ස් ටික බලා ගන්න ඕනි. ඒතර මේ විදිය ටෙක්ස්ට් එකක් තමයි ඔයාලට හම්බෙන්නේ. රයිට්. එතන ලකුණු 5ක් තියෙනවා. අපි යන් part 2 part A එකේ දෙවෙනි ප්‍රශ්නේ fill in each blank with the correct form of the verb given within brackets. හරි. එතකොට මෙතන කියන්නේ ලකුණු 10ක් correct form of the verb given. දීලා තියෙන ක්‍රියාපදේ නිවැරදි ස්වරූපය. එතකොට ඒක active voice වෙන්න පුළුවන්, passive voice වෙන්න පුළුවන්. හරි. ඒතර active voice වාක්‍යයක නම් අපි දන්නවා හිස් තැනට කලින් ක්‍රියාවක් කරන කෙනෙක් ඉන්නවා. එහෙනම් ඒක active voice. හරි. එතකොට හිස් තැනට කලින් ක්‍රියාපදේ තියෙනවා. ඒතර ක්‍රියාව කරන්නේ subject එක නෙවෙයි නම්. ඒ කියන්නේ හිස් තැනට කලින් subject එකක් නැත්තම් ක්‍රියාවක් කරන කෙනෙක් නැත්තම් ඒක passive voice වලින් ලියනවා. හරි. ඒතර ටෙන්සර් සම්බන්ධෙනුත් මම වීඩියෝස් ටිකක් කරලා තියෙනවා. ඒ සම්බන්ධෙනුත් ඔයාලට ගැටලුවක් තියෙනවා නම් ඒ ටික බලන්න පුළුවන්. හරි. ඊළඟ කාරණේ අපි හැම ටෙන්ස් එකකම දෙනවා clue words. right? clue words දෙනවා. දැන් උදාහරණයක් විදිහට often කියලා තියෙනවා. හරි. usually කියලා තියෙනවා, always කියලා තියෙනවා, everyday කියලා තියෙනවා. ඒ විදිහේ වචන තියෙනවා නම් අපි දන්නවා ඒක simple present tense. ඒතර yesterday කියලා තියෙනවා නම් අපි දන්නවා ඒක simple past tense. tomorrow කියලා තියෙනවා නම් අපි දන්නවා ඒක simple future tense. ඒ විදිහ වචන තියෙනවා clue words. ඒවා දන්නවනම් නම් තමයි අපිට ලේසි මේක උත්තරේ හරියට මේවා කරගන්න. හරි. ඊට අමතරව while කියලා තිබ්බොත් නේ අපි දන්නවා continuous form එකක් එන්නේ. right? ඒ විදිහ. එතකොට මේ දීලා තියෙන ක්‍රියාපදේ සමහර වෙලාවට ඒ ක්‍රියාපදේම වෙන අවස්ථා එන්නත් පුළුවන්. හරි. එතකොට පළවෙනි එක බලමු අපි Daniel is a famous mechanic. එතකොට Daniel කියන්නේ ප්‍රසිද්ධ කාර්මිකයෙක් in the city garage එකේ. And he in this place for more than 20 years. එතකොට අවුරුදු 20කට වඩා ඉඳලා එයා මෙහි වැඩ කරනවා. ඒ කියන්නේ මීට කලින් පටන් ගන්න තාමත් සිදු වෙමින් පවතින ක්‍රියාවක්. අපි දන්නවා දැන් මේ මොහොතේ ක්‍රියාවක් කරනවා නම් අපි පාවිච්චි කරන්නේ continuous tense. හරි? ඒතරක යම්කිසි කාලයකට කලින් පටන් අරන් මේ වෙනකොලුත් කරනවා නම් අපි පාවිච්චි කරන්නේ perfect continuous tense. එතකොට මෙතන උත්තරේ perfect continuous tense එකෙන් තමයි එන්නේ. හරි? එතකොට අපි ඒක ලියන්නේ has been working. හරි? And he has been working in this place for more than 20 years. එතකොට අපි perfect continuous tense දිනකොට has හරි have හරි දාලා been එක verb එකට ing දානවා. හරි? එතන මෙතන අපි ලියන්න බෑ he works in this place කියලා. හරි? එතන මෙහෙම තිබ්බනම් every day කියලා තිබ්බනම් එහෙනම් he works in this place every day. එහෙම තිබ්බනම් simple present tense. හරි? එතන මතක තියාගන්න කාලයකට පහලින් පටන් ගන්න මේ වෙනකලුත් කරනවා නම් ඒක perfect continuous tense. So he ඒක නිසා most of the customers by their names and professions. රැකියා වෘත්තීන් ඒ වගේම තමයි ඒගේ නම් වලින් ඒක නිසා ගොඩක් customers ලා දන්නවා කියලා තියෙනවා. ඒතකොට එතෙන් දෙන්නේ so he knows. ඒක නිසා ඔහු දන්නවා simple present tense. හරි? one day එක දවසක් ඔන්න එක දවසක්. එතකොට දැන් වෙච්ච දෙයක් නෙවෙයි. අතීතයේ වෙච්ච දෙයක්. එක දවසක් while කියලා තියෙනවා. while කියලා තියෙනවා නම් අනිවාර්යෙන් continuous tense. එහෙනම් මෙතන එන්න ඕනේ මොකක්ද? past continuous tense. One day while he was removing. හරි? is am was were එක will be එක ing දාන එකනේ continuous tense එකේ අපි simple එකේ කරන්නේ. ඒක වචන නම් is, I නම් am, බහුවචන නම් are. එතන මෙතන he කියන එක singular එකක්. එතකොට is එකේ past එක was. One day while he was removing valves from a car's engine. car එක engine එක valve මේවා කරනකොට he saw a famous heart surgeon. ඔහු දැක්කා ප්‍රසිද්ධ heart surgeon කෙනෙක්. හරි? in the town for the service manager. හරි? ඉන්නවනේ. එතකොට waiting. හරි? he saw කියලා තියෙනවනේ මෙතන. එතකොට ඒක තමයි main verb එක. එතකොට මෙතන ආය waited කියලා දාන්නේ අපි town waiting for the service manager. Daniel thought that Daniel හිතුවා ඔහු කතා කරනවා කාටද මේ ડોක්ටර්ට කියලා. right? he would had to talk to the doctor. හරි? එතකොට Daniel හිතුවා කියලානේ තියෙන්නේ. එතකොට මෙතන ආකාරතර දෙකක් අපිට ගන්න පුළුවන්. Daniel හිතුවා කතා කරයි he would talk to the doctor නැත්තම් එයා කතා කරන්න ඕනේ ડોක්ටර්ට කියලා. ඒ අදහස් දෙකම ගන්න පුළුවන්. had to talk to the doctor. right? somewhat loud mouth
Daniel shouted across the garage. ටිකක් අයියෙන් එයා කතා කරා. Hey doctor, is that you? ඒ ඔයාද? Right? Over here for a minute. එතකොට එන්න කියලා කියන්නේ නේ. Come over here for a minute. එනලියකට මෙහෙට එන්න. A bit surprised, the famous surgeon walked over to where Daniel was working. හරි. පොඩ්ඩක් පුදුමයකුත් හිතුණා නේ. එතකොට මෙයා මේ සර්ජන් ශල්‍ය වෛද්‍යවරයා ගියා ඩැනියල් ගාවට වැඩ කර ඉන්න තැනට. In a loud voice that all could hear. හරි. ආන්න පුළුවන් සද්දෙන් ඇහුවා. ඩැනියල් ඇහුවානේ. එතකොට ඩැනියල් asked. So Mr. Fancy Doctor, look at me. මාදියා බලන්න. I do perform a similar job just like you. මාත් ඔයාට සමාන රැකියාවක් තමයි කරන්නේ. Take valves out and put in new parts. මේ valve අයින් කරනවා අලුත් ඒවා දානවා. And when the job is done. ඔන්න passive voice. When the job is done. ඒතර මේ do කියන ක්‍රියාව කරන කෙනෙක් නෑ. ඔන්න passive voice. Simple present tense. When the job is done, the car runs smoothly. හරි. මේක කරාට පස්සේ කාර් එක හොඳට යනවා. How is it that you are charging a lot when you and I are basically doing the same thing? හරි. කොහොමද ඔයා මේ වැඩියෙන් අය කරන්නේ? හරි. ඔයයි මයි එකම දේ කරනකොට. To this, the doctor shook his head. මේකට ડોක්ටර් මොකද කරේ? ඔළුව වැන්නුවා. And replied in a soft voice. මෘදු ස්වරයකින් උත්තර දුන්නා. Try do your work with the engine running. Try to do your work with the engine running. Try doing your work with the engine running. එතකොට ડોක්ටර් කියනවා ඔයා උත්සාහ කරලා බලන්න මේ එන්ජිම වැඩ කරන වෙලාවට මේක රිපෙයාර් කරන්න කියලා. ඒ කියන්නේ ඒතර හાર્ට් සර්ජන් කෙනෙක් කියන්නේ නේද? එයා එතකොට හાર્ට් එක වැඩ කරනකොටනේ මේවා කරන්නේ. මෙයා ඒක තමයි ડોක්ටර් කියන්නේ. ඒතකොට ඒකින්ද තමයි මේ වැඩියෙන් අය කරන්නේ කියන එක තමයි අදහසක් දෙන්නේ. right? ඒතර ඕ විදිහට තමයි උත්තර ටික එන්නේ. ඒතර විභාගෙදිත් මේ විදිහ අපි බලන්න ඕනේ. නිකාම් උත්තරේ දාලා හරියන්නේ නැහැ. හරි? ඒතර clue words එක මතක තියාගන්න ඕනේ. tense ටික ගැන අවබෝධයක් තියෙන්න ඕනේ. ඒතර අපිට ලේසියෙන්ම මේකේ ලකුණු ටික ගන්න පුළුවන්. හරි? correct form of the verb නේ. ඒක නිසා බලමු තුන්වෙනි ප්‍රශ්නේ. තුන්වෙනි ප්‍රශ්නේ තියෙන්නේ underline the most appropriate word form those given within brackets to fill in the blanks in the following text. Underline. යටින් ඉරක් අඳින්න තියෙන්නේ. සමහරట్లాට ගොඩ ළමයි මේවා හිස්ව තියෙනවා. හරි? අතෙන් යන්නේ නැහනේ. හරි තේරෙන්නේ නැත්නම් අඩුම උත්තරයක් හරි මාක් කරන්න. සමහරట్లాට හරියන්න පුළුවන්. නේ? right. එතකොට එතන බලමු අපි. Do you know hunters of all times used to track monkeys? හරි. ඔයා දන්නවද මේ දඩයක්කාරෝ පාවිච්චි කරපු උගුල් වඳුරු අල්ලන්න? A father asked කාගෙන් දහන්නේ? ඔහුගේ ළමයාගේ නේ. එතකොට මෙතන possessive pronoun එක තමයි pronoun වල තියෙන්නේ. මෙතන pronouns නේ තියෙන්නේ. he කියන්නේ ඔහු, him කියන්නේ ඔහුට, his කියන්නේ ඔහුගේ. එතකොට කාගෙන්ද ඇහුවේ? ඔහු ළමයා, ඔහුට ළමයා, ඔහුගේ ළමයා. ඔහුගේ ළමයා නේ. එතකොට his child. Rather than chasing them up a tree or shooting, එයාලව මේක පස්සේ එලවනවා හරි වෙඩි තියනවට වඩා arrows from below, right? Some arrows from below, they would put a heavy glass jar with a narrow neck on the floor and put the monkey's favorite food inside. ලොකු මේකක් අරන් ඒකට ඇතුළට දානවා මොනවාද? මේ වඳුර කැමති කෑම. They would then step back, හරි, and hide. ඒකලා හැංගිලා ඉන්න. Expecting the innocent animal to approach. අහිංසක සත්තු වෙනකම්. When it did, එහෙම කරාට පස්සේ the monkey would reach inside. හරි? Grab a fist of food and try to pull it out. ඒක ඇදලා ගන්න. හරි? However, කොහොම නමුත් the narrow neck of the jar would stop the poor monkey from getting its hand out. narrow කියන්නේ ගොඩක් පළල් නෑනේ. පටු මේකක් තියෙන්නේ. එතකොට අර අහිංසක වඳුරා මොකද වෙන්නේ? ඒතර කෑම ගන්න යනකොට එයාගේ අතෙන් ගන්න යනකොට මොකද වෙන්නේ? අර මේකෙන් ඒක වළක්වනවා. I would pull but to no avail. There was simply no way to get the hand out of the jar. හරි? කිසිම ක්‍රමයක් නැහැ අත එළියට ගන්න. මෙතන තියෙනවා it would pull
and pull but to no avail කියලා. right? අදිනවා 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 but no to no avail කියන්නේ ඒකෙන් කිසිම ප්‍රයෝජනයක් නැහැ. හරි? අත ගන්න උත්සාහ කරා. right? There was simply no way to get the hand out of the jar without releasing the food. හරි? මේ කෑම එක අතාරින්න නැතුව ගන්න බෑ. මොකද අත දැම්මට කෑම එකත් එක්ක ගන්න තරම් ප්‍රමාණවත් නැහැ. හරි? විශාල නෑ ඒකේ කඩ. හරි? විදිය තමයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. දැන් මේ ප්‍රශ්නේ නම් ලොකු ගැටලුවක් නෑනේ. ඇඩ් කරගන්න පුළුවන්. පොඩි බෝතලයක් තියෙනවා. මේ බෝතලෙට කෑම දාලා තියෙන්නේ. එතකොට ඒ කෑම ගන්න බෑනේ. අත දාලා එතකොට කෑම එක හිර වෙනවා. එතකොට අත එළියට ගන්න නම් කෑම එක අතාරින්න. එතකොට කෑම එක ගන්න උත්සාහ කරන මොහොතේදී වඳුරු අල්ලගන්න එක තමයි කරන්නේ. හරි? right. දැන් අපි එහෙනම් බලමු දැන් මේකේ ලකුණු 10යි ප්‍රශ්න 6 වෙනි එක අපි කතා කරේ. එතකොට ඒකේ ඉතිරි කොටස තියෙනවා. right? The monkey could easily let go of the food and get the hand back. It would preserve refusing to drop the dinner he found. හරි. right? එහෙම වුණත් හරි what කියන එකනේ although කියන්නේ. හරි. මේ වඳුරාට පුළුවන් ලේසියෙන්ම යන්න මේ කෑම අතෑරලා. හරි අතෑරන්. හරි. It would preserve refusing to drop the dinner he found. ප්‍රතික්ෂේප කරනොත් නේ එයා ගත්ත ආහාරේ අතාරින්න. The hunters would then approach. ඊට පස්සේ මොකද කරන්නේ? ඒ වෙලාවට එනවා දඩයක්කාරයෝ and catch the unlucky monkey to enjoy a meal of their own. රවාසනාවන්ත වඳුරා ඇවිල්ලා අල්ල ගන්නවා. හරි. unlucky monkey to enjoy a meal of their own. Don't be like that monkey. ඒ වඳුරා වගේ වෙන්න එපා. warn the father. තාත්තා කියනවා in life ජීවිතේදී sometimes you have to let go and give up. සමහර වෙලාවට අපිට අතාරින්න සිද්ධ වෙනවා. දැන් අරගෙත් වෙන්නේ නේ වඳුරු try කරනවා හැබැයි ඒක දාලා යන්න අකමැති එක්කෙනෙක් අත දාලා ඒක ගන්න උත්සාහ කරනකොට තමයි අල්ලගන්නේ. හරි. ඒතර තාත්තා කියනවා in life sometimes you have to let go. අපිට යම් කිසි දේවල් අතාරින්න වෙනවා ඉඩ දෙන්න වෙනවා. What you have now in order to receive හරි something better in the future. දැනට අපිට ලැබෙන දේට වඩා යහපත් දෙයක් ලබ ගන්න නම් අපිට දැන් තියෙන දේවල් සමහර වෙලාවට අත්හරින්න වෙනවා කියලා කියනවා. right? විදිය තමයි එතකොට මේ ප්‍රශ්නේ තිබ්බේ. අපි ඊළඟ ප්‍රශ්නට යමු. හතරවෙනි ප්‍රශ්නේ. මොන ලකුණු පහක්? Underline the most appropriate word from those given within brackets. හරි. ඊතරත් වචන කීපයක් දීලා තියෙනවා. එකම අදහස තියෙන වචන වගේ තියෙන සමහර වෙලාවට. එතකොට ඒකට අපි ගැළපෙන එකක් මේවා කරන්න ඕන. හරි. එතන my brother's laptop has එතකොට මගේ සහෝදරයාගේ ලැප්ටොප් එක මොකද උනේ? හරි. crash කියනවා අපි ගැටෙනවට කියනවා ඇදගෙන කියන්නේ වැටෙනවට කියනවානේ. එතකොට shattered කියෝ පොඩි පට්ටම් වෙනවා කියනවා අපිනේ. fractured කිව්වොත් බිඳෙනවා. fragmented කිව්වොත් කොටස් වලට මේවා වෙනවා කැඩිලා යනවා. ඒ අදහස තියෙනවා. එතකොට ලැප්ටොප් එක මොකද වෙන්නේ නැත්තේ? crashed. හරි. The manager was annoyed. Annoyed කියන්නේ manager තරහ ගිහින්. When he found that all his staff had gone out for tea. හැමෝම තේ බොන්න ගිහින්. කොහොමද තරහ යන්නේ? හොඳටම තරහ ගිහින්. extremely. හරි. පරිස්සමට තරහ යනවා. එහෙම කියන්නේ නැහැ නේ. carefully එහෙම කියන්නේ නැහැ. powerfully කියන්නේ නැහැ. delightfully කියන්නේ නැහැ. extremely යනවා. Nawaz is going to කියලා තියෙනවා. to කිව්වම අනිවාර්යෙන් අපි දන්නවා imperative එකක් verb එකක් එන්න ඕනේ. Nawaz is going to a presentation tomorrow. Presentation එක මොකද කරන්න යන්නේ? Make. Right? You should not leave your bags untended at the railway station because they might be. එතකොට අපි බෑග් එහෙම දාලා යන්න හොඳ නෑ තනියමනේ. එතකොට ඒක මොකද කරන්නේ? security guardsලා ඇවිල්ලා අයින් කරනවා නේ. එතකොට අයින් කරනකොට අපි මොකක්ද කියන්නේ? remove.
when different musical instruments are played together වෙනස් වෙනස් විදිහේ සංගීත උපකරණ එකට වාදනය කරනකොට ඒගොල්ලෝ මොකද වෙන්නේ? They create a single beautiful tune. තනි ලස්සන නාදයක් නිර්මාණය කරනවා. Create. හරි. Organize කියන්නේ සංවිධානය කරනවා. Design construct වෙන්නේ නැහැ නේ. delete කියලා තියෙනවා. delete කරන්න නැහැ නේ බෑග් නේද? abolish කියන්නේ අහෝසි කරනවා වගේ. අපි ඉවත් කරනවා කියන අදහසක් තියෙනවා එතන. eliminated කියන්නේ අයින් කරනවා. එතකොට සාමාන්‍යයෙන් අපි මෙතනදී ගැලපෙන්නේ එකට remove. ඉවත් කරනවා. පස්වෙනි ප්‍රශ්නේ correct word ending. අපි දන්නවා prefixes suffixes කියලා තියෙනවා නේ. ඒකට අදාළ කොටසක් තමයි මේ තියෙන්නේ. අපි බලමු එතකොට උත්තර ටික දීලා තියෙනවා නේ. right. The classroom is clearly පැහැදිලිවම පේනවා නේ. visible from the playground. Luckily the child had drawn pictures on the wall with වාසනාවකට ළමයා ඇඳලා තිබ්බේ මේ අපි crayons කියලා කියන්නේ මොනවද? පාට පැන්සල් වලටත් කියනවනේ crayons නේ. පාට පැන්සල්. තර පාට රටවුණු. ඒ වාසනාවකට ළමයා මේ බිත්ති ඇඳලා තිබ්බේ මොනවාද? washable. හරි හොදන්න පුළුවන්. right? washable crayons. The applicant selected හරි the applicants කියන්නේ අයිතිකරුවෝ selected කියන්නේ තෝරගන්නවා for recruitment. ඒ කියන්නේ බඳවා ගන්න. after an interview will be given appointment soon. හරි සමුහ පරීක්ෂණයට පස්සේ given appointment soon. මොනවාද පත්වීම් දෙනවා. there are countries that are කොහොමද දියුණු වෙලා තියෙන්නේ technologically advanced. හරි කොහොමද network එක ඉදිරියට ඇවිල්ලා තියෙනවා කියන්න පුළුවන්. දියුණු වෙලා තියෙනවා කියලා පුළුවන් advanced පුළුවන්. හරි when selecting GCE A level subjects මොකක්ද වැඩිපුරම බලපාන්නේ? preference කැමැත්ත තමයි ගොඩක් වෙලාවට බලපාන්නේ. කැමැත්ත. right preference. ඒක part A එකේ ඒ ලකුණු 35 ප්‍රශ්න ටික ඉවරයි. ඊට පස්සේ පළවෙනි පේපර් එකේ part B එකේ තියෙන reading and writing ටික මේ ටිකත් ආයික්මන්ට බලමු. The question 6 එකේ තියෙන underline the option that best expresses the meaning of each of the sentences given below in bold print. දැන් bold එකේ print කරලා තියෙනවා. අදහසක් ඒ අදහසට සමානව ගැලපෙන. ඒ කියන්නේ තේරුම තියෙන වාක්‍ය මොකක්ද කියලා තමයි අහන්නේ. වාක්‍ය හතරක් දීලා. Sri Lanka still has the chance of victory in this test match against India. තාමත් ලංකාවට අවස්ථාව තියෙනවලු මේ ඉන්දියාවත් තියෙන ටෙස්ට් මැච් එක දිනන්න. ඒතකොට ඒක කියන්නේ ශ්‍රී ලංකාව දිනයි මේ මැච් එක. ශ්‍රී ලංකාව කවදාවත් දිනන්නේ නැහැ. ශ්‍රී ලංකාව අනිවාර්යයෙන්ම දිනයි මැච් එක. ශ්‍රී ලංකාව has a remote chance නේ. පොලිස අද මේ පොඩි අවස්ථාවක් තියෙනවා මැච් එක දිනන්න කියලා කියන්නේ. ඒතකොට ඒකට එන්නේ මොකක්ද? ශ්‍රී ලංකාව may win the match. ශ්‍රී ලංකාව සමානට මැච් එක දිනයි. මේ කියන still has the chance of victory කියලා. ඒක කවදාවත් දිනන්නේ නැහැ කියන්න බෑ. අනිවාර්යෙන් දිනයි කියන්න බෑ. පොඩි chance එකක් තියෙනවා කියලා කියන්න බෑ. අපිට කියනවා ශ්‍රී ලංකාව දිනයි. හරි ඒක ෂුවර් නෑ. ශ්‍රී ලංකාව may win the match. හරි. ඒක තමයි අදහස. හරි. ඒතර දෙවෙනි එකේ තියෙන්නේ on no condition will the journalist be allowed to go inside the premises today. හරි කිසිම කොන්දේසියක් on no condition. මත අද ඉඩ දෙන්නේ නැහැ. ඉඩ ලැබෙන්නේ නැහැ. premises ඒ කියන්නේ භූමියට යන්න අද ජර්නලිස්ට්ට මාධ්‍යවේදීට. එතකොට මේකේ අදහස එන්නේ මොකද්ද? journalists are prohibited from going inside the premises today. එතකොට මාධ්‍යවේදීට අද යන්න බෑ. පළවෙනි එකේම තියෙන මේ අදහසනේ. 3. According to Canada's Currency Act, stores can legally refuse to take excessive amounts of coins. කැනඩාවේ තියෙන මූල්‍යමය පන්තට අනුව කඩවලින් නීති අනුකූලව ප්‍රතික්ෂේප කරන්න පුළුවන් වැඩි ප්‍රමාණයක් coins කාසි. එතකොට ඒකේ අදහස මොකක්ද? Canada encourage people to use coins in their transactions. දීගන්නවලු කැනඩාව කාසි භාවිතා කරන්න මිනිස්සුන්ට ගනුදෙනු කරනකොට. ඊළඟ එකේ කියනවා Canada does not allow people. කැනඩාව ඉඩ දෙන්නේ නැල්ලු මිනිස්සුන්ට ගනුදෙනු කරන්න පොඩ්ඩක්. ඊට පස්සේ කියනවා it is illegal in Canada to use. නීති විරෝධීලු coins පාවිච්චි කරන එක. අන්තිම එක තියෙනවා in Canada only a limited number of coins can be used for any transaction කියලා. ඒතර මේකෙදි එතකොට ගන්න පුළුවන් අපිට
සීමිත ප්‍රමාණයක් කාසි තමයි මේ ගනුදෙනු සඳහා ඒගොල්ලෝ ඉඩ දීලා තියෙන්නේ කියලා. පැහැදිලිද? right. හොඳයි. හතරවෙනි ප්‍රශ්නේ. Mr. Silva agreed to work. Mr. Silva එකඟ වුණා වැඩ කරන්න with Mr. Pereira provided that Mr. Pereira meets him for a discussion. හරි. එතකොට Mr. Pereira හමු වුණාම සාකච්ඡාවකදී. හරි. එතන අතට පළවෙනි එකේ තියෙනවා Mr. Silva will work with Mr. Pereira after a discussion with him. Mr. Pereira වැඩ කරයි Mr. Silvaත් එක්ක after a discussion with him. ඔහු සමග සාකච්ඡාවකින් පස්සේ. හරිද? Mr. Silva agreed to work with Mr. Pereira provided that Mr. Pereira meets him for a discussion. ඒකට හරි. ඒක තමයි. ඊළඟට තියෙන Mr. Pereira හම්බුණා Mr. Silva discussion එකට වැඩ කරන්න කලින් කියලා දිනව නෑ. ඊට පස්සේ Mr. Silva provide some work for වැඩ ටිකක් දෙනවා කියලා දිනන. එහෙම අදහසක් නෑ. ඊට Mr. Pereira ඕනිලු සංවාදයක් Mr. Silvaත් එක්ක එකට වැඩ කරන්න කලින් එහෙම අදහසක් නෙවෙයි තියෙන්නේ. Mr. Silva වැඩ කරනවා Mr. Pereiraත් එක්ක ඒත් එක්ක දින සාකච්ඡාවකින් පස්සේ ඒක තමයි කියන්නේ. පහ. When we buy medicine අතර අපි ඖෂධ මිලදී ගන්න we should set aside factors like නේ තියෙනවනේ මේ කරුණු අනිත් බාහිර කරුණු නේ brand name and country of production. ඒක වෙලදනාමේ වගේම රට නිෂ්පාදිත රට. හරි. ඒවා පැත්තකින් අපි තියන්න ඕනේ. කාරණා කියලා තමයි කියන්නේ. හරි. එතකොට when we buy medicine we should set aside factors like brand name and country of production. ඒකේ අදහස මොකද්ද? මේක කියනවා පළවෙනි එකේ මේ වෙලදනාමේ රටේ අනිවාර්යෙන් ප්‍රදගත්ම කරුණු තමයි ඖෂධ මිලදී ගන්නකොට කියලා. ඒක සමානව වැදගත් කියලා කියනවා. ඊට තියෙනවා brand name and country of production should not be considered when buying medicine. මේ මිලදී ගන්නකොට ඒව බල බල ඉන්න අවශ්‍යතාවයක් නැහැ කියලා තියෙන. ඒක තමයි මේකට නේ. ඊට පස්සේ බෙහෙත් මිලදී ගන්නකොට හතරවෙනි එකේ තියෙන ගොඩක්ම කට්ටිය බලන්නේ මේ නිෂ්පාදන රටයි වෙලදනම් මේ කියලා එහෙම එකක් නැහැ නේ. right. පහට CN. ඊට පස්සේ එක තියෙනවා read the following four news items. ඒතර news items හතරක් තියෙනවා. ඒ හතර කියවලා තමයි උත්තර දාන්න ඕනි. පළවෙනි එකේ තියෙන the next best beverage after water. හරි. වතුරට පස්සේ හොඳම බීම. WFP to provide midday meal to school children. ඒතර WFP ඒක මගින් මේ දිවාහාරය ස්කෝල් ළමයින්ට දෙනවා. සපයන්න යනවා කියලා තියෙනවා. ඊට පස්සේ tourists endure challenges amidst difficulties. ඒතර මේ අමාරුකම් මැද්දේ සංචාරකයෝ නේ පැමිණෙන කතාවක් තියෙන්නේ. ඊට පස්සේ fuel smugglers arrested. හරි. එතකොට මේ තෙල් සම්බන්ධයෙන් ඇත්තටම මේ වෙච්ච සිද්ධි ටිකක් වගේ මේක තියෙන්නේ නේ. කලින් හිගයක් තිබ්බනේ නේද? එතකොට මේ තෙල් හොරෙන් අරගෙන ගිය ජාවාරම්කාරයෝ අත්අඩංගුවට ගත්තා කියලා තමයි කියන්නේ. ස්මග්ලර්ස් කියලා තියෙන්නේ ජාවාරම්කාරයෝ. හරි. ඊට පස්සේ පළවෙනි ප්‍රශ්නේ තියෙන්නේ underline the most appropriate response in each of the question from 1 to 5. How many liters of coconut water were collected at the beginning? ආරම්භයේදී කොච්චර පොල් වතුර ප්‍රමාණයක් දැන් මේ හොඳ බීමක් ගැන කතා කරන්නේ. ඒතර මේකේ තියෙන්නේ නේ කොච්චර ප්‍රමාණයක් එකතු කරාද කියලා අහන්නේ. Initially around 30 liters කියලා තියෙනවා මෙතන නේ. එතකොට about 30 liters මෙතන උත්තරේ තියෙනවා. maybe right. Does it who නැත්නම් what does the pronoun they refer to in the news item 2? මේ news item 2 එකේ they කියලා තියෙනවා. මේ කොළ පාටින් sorry මෙතන කළු පාටින් highlight කරලා තියෙනවා. මේ they කියන්නේ the they further said කියලා තියෙනවා. ඒතර කවුද එතන they කියන්නේ කියලා තමයි අහන්නේ. right. The officials from the WFP declare නේ. එතකොට කවුද? එම් කියන්නේ WFP officials. එයාලානේ කියන්නේ. right.
ඊළඟ ප්‍රශ්න තියෙන්නේ ඒකට අදාළවම තමයි. Which of the following is not given in the news item about the midday meal school children? එකේ මේ මෙතන පහලින් තියෙන වලින් ඇතුළත් වෙලා නැත්තේ මොකක්ද කියලා අහන්න. Age range of children benefited. The month in which the program is. Age range of children benefited. The month in which the program starts. First district to implemented the program. Number of children suffering from malnutrition. මන්ද පෝෂණයෙන් පෙළෙන ශිෂ්‍ය සංඛ්‍යාව ගැන කියනවලු. පළවෙනි දිස්ත්‍රික්කයේ මේ වැඩසටහන ක්‍රියාත්මක වෙන කියනවලු. එතකොට මේ වැඩසටහන ආරම්භ වෙන මාසෙ ගැන කියනවලු. වයස් සීමාව ගැන කියනවලු. මේකට මේකෙන් ප්‍රතිලාභ ලබන ශිෂ්‍යයන්ගේ. එතකොට ඒකේ එහෙම එකක් බලන්න ඕනේ. ඔව්. හරි. එතකොට first is to implement the program කියන එකක් මේකේ නැහැ. හරි. ඒක තමයි උත්තරේ වෙන්නේ 3ට C. 4ට the underline phrase attributed to luck in the news item 3 most nearly means. The attributed to luck කියන එකට සමාන අදහස තියෙන්නේ මොකක්ද කියලා අහනවා news item 3. හරි. ඒකට එන්නේ good luck. හරි. ඊළඟ the reason for illegal fuel smuggling in Sri Lanka is the limited issue of fuel. හරි. මේ හොරෙන් ජාවාරම් ඇති කරන්න හේතු වෙලා තියෙන්නේ මොකද්ද? සීමා සහිතව තෙල් නිකුත් කරන එක. right? ඊට පස්සේ තියෙනවා do the following statements agree with the information given in the above text in boxes 6 to 10. එකඟ නම් ඒ කියන්නේ සත්‍ය නම් true දාන්න ඕනේ, අසත්‍ය නම් false දාන්න ඕනේ. දීලා නැත්තම් not given ng කියලා දැම්මත් කමක් නැහැ. හරි. According to the news item 1 water is better than coconut water කියලා තියෙනවා. ඒක හරි. පොළොව තුළට වඩා ජලය හොඳයිනේ. WFP plans to provide midday meals for pregnant mothers too. ඒකේ මේ අම්මලා ගැන කියලා නැහැ නේද? එහෙම එකක් අදහස් වෙලා නැහැ. ඒතකොට ඒක not given කියලා තමයි කියන්නේ. Betty had difficulty in finding transport to go to Golan උණුවටුන. අර උණුවටුනටයි ගාලට යන්න යාට ප්‍රවාහන අපහසුතාවක් තා තිබ්බා කියලා තියෙනවා. එහෙම එකක් තිබෙන්නේ නැහැ නේ වැරදි. එතකොට උණුවටුනයි ඒගොල්ලෝගේ ශ්‍රී ලාංකික යාළුවත් එක්ක ගියා කියලා තියෙනවා. එහෙම එකක් සඳහන් වෙලා නැහැ ඒකේ. Traffic branch of the Badula police arrested a suspect along with an illegal stock of diesel. බදුල්ල පොලිසියෙන් අත්අඩංගුවට ගත්තා කියලා තියෙනවා. ඒක වැරදි. හරි. හේතුව තමයි හරි. මෙතන තියෙන මේ තංගල් පොලිසිය ගැන කියන්නේ. හරිද? right. එහෙනම් section 8 එක write a paragraph beginning with the given sentence කියලා තියෙනවා. ඒතර මේ දීලා තියෙන වාක්‍යයෙන් පටන් ගන්න තමයි paragraph එක ලියන්න ඕනේ. වැඩි නෑ වචන 75. හරි. ඒතර මෙතන කියලා තියෙනවා do not exceed the word limit. වැඩි ඒ කියන්නේ සීමාව යන්න එපා කියලා තියෙනවා. Do not write more than one paragraph. එක ඡේදයකට වඩා ලියන්නත් එපා කියලා තියෙනවා. ඡේදයන් ලියන්න කියලා තියෙනවා. ඒතකොට කඩ ලියන්නේ නැහැ. ඒතර ලකුණු දෙන විදිහ මෙතන තියෙන්නේ. ලකුණු 10ක් තියෙනවා. 10න් 6ක් හම්බ වෙනවා ලැන්ග්වේජ් එකට. 4ක් හම්බ වෙනවා කන්ටෙන්ට් එකට. හරි. එතකොට කන්ටෙන්ට් එක තියෙනවා නම් අවශ්‍ය ප්‍රමාණයට ලකුණු 4ක් හම්බ වෙනවා. හරි. එතකොට යෝග්‍ය විදිහට තියෙන්න ඕනේ නේ. එතකොට සම්පූර්ණ ලකුණු හම්බ වෙනවා. භාෂාව හොඳට පාවිච්චි කරලා තියෙනවා නම් grammatical errors නැත්නම් හොඳ වචන පාවිච්චි කරලා තියෙනවා නම් ලකුණු 6ක් හම්බ වෙනවා. හරි. දැන් මේකේ you need to have several qualities to live in harmony with others. එතකොට ඔයාගේ තියෙන්න ඕනි ගුණාංග කීපයක් සමගියෙන් ජීවත් වෙන අනෙක් කට්ටියත් එක්ක කියලා දින. ඉතින් එහාට ඔයාලා කැටලොග් කරලා ලියන්න තමයි තියෙන්නේ. හරි. එතකොට ඔය විදිහ තමයි සාමාන්‍ය ඉංග්‍රීසි අපි ජෙනරල් ඉංග්‍රීසි පේපර් එකේ එක කොටස ප්‍රශ්න ටික හැදෙන්නේ. එතකොට 2022 අපි මේ සාකච්ඡා කරේ. මීට කලින් 2021 සාකච්ඡා කළා. මම වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒකත් බලන්න. ඊට පස්සේ මම බලාපොරොත්තු වෙනවා part 2 එකේ වීඩියෝ එකක් ළඟදීම ඔයාලට ගේන්න. ඒතර ඔය අනිවාර්යයෙන්ම chart ලියන හැටි
හරි නෝට් ලියන හැටි, නෝටිස් තියෙන හැටි මේ ටික අනිවාර්යයෙන්ම බලා ගන්න ඕනේ. එහෙනම් අපි ඊළඟ පේපර් එකේ හම්බෙමු. මේ විදිහේ වීඩියෝස් දිගටම බලන්න ICT and English with ධනුෂ් YouTube channel එක subscribe කරන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා.